හායි යාළුවනේ, හැමෝටම සුබ දවසක්. ඉතින් අදත් වීඩියෝ එකක් අරගෙන ආවා. අද තියෙන්නේත් ඇග්ලෝනිමා තමයි. ඉතින් අද ටිකක් අඩුවෙන් දානවා වීඩියෝ එක. ඉතින් මේ කාට හරි හොඳ පැල තියෙනවා කියලා හිතෙනවා නම් මට කෝල් එකක් දෙන්න. මගේ නම්බරේ 076 280 74 26. මේ දැන් නම් මේ පරණ ඒවා ඉතින් හැමෝගෙම ගෙවල් වල ඇති. ඒ වුණාට නැති මිස්ලා වෙනුවෙන් තමයි මේක දාන්නේ. ඉතින් හැම එක්කෙනාම වගේ කිව්වා මේ ගණන් අඩුවට පොඩි පැල ටිකක් දෙන්න කියලා. ඉතින් ඒ මිස්ලා වෙනුවෙන් තමයි එහෙම මේ ගාන සාධාරණයි කියලා හිතෙනවා නම් මට කෝල් එකක් දෙන්න. මේ ඒ වගේම මට ලයික් කරන, කමෙන්ට් කරන, මාව සබ්ස්ක්‍රයිබ් කරන හැම මිස් කෙනෙක්ටම ගොඩාක් ස්තුතියි. ඉතින් අද බලමු මොනවද තියෙන පැල කියලා. අද අංක එකෙන් තියෙනවා මෙන්න මේ ඇග්ලෝනිමා එක. මේ බලන්නකෝ මේ ගස් ගොඩක් ලොකුයි. ඔය ඉතින් මේ අංක එක මේක දෙනවා රුපියල් 300න්. මේවා ගොඩක් ලොකු පැල මේ බලන්නකෝ. ඉතින් මේ පැලයක් දෙනවා රුපියල් 300 ගානේ. ඔය මේ පැලයක් රුපියල් 300යි මේ අංක එක. ඊළඟට අද අංක දෙකෙන් තියෙනවා මෙන්න මේ පැලේ. මේකත් රුපියල් 300යි. අංක දෙක. ඊළඟට අංක තුන මේක දෙනවා රුපියල් 200යි. අංක තුන. ඊළඟට අංක හතරෙන් තියෙනවා මෙන්න මේක. මේක මේ පැලේ දෙනවා රුපියල් 200යි. ඊළඟට අංක පහ. අංක පහෙන් තියෙනවා මෙන්න මේ ලස්සන ඇග්ලෝනිමා එක. මේක රුපියල් 350යි. අංක පහ. ඊළඟට අංක හය මේ ඇග්ලෝනිමා එක. මේකත් මාරම ලස්සනක් ඔය. මේක දෙනවා රුපියල් 300යි. ඊළඟට තියෙනවා මෙන්න මේ ඇග්ලෝනිමා එක. මේක දෙනවා රුපියල් 350යි. ඊළඟට තියෙනවා මෙන්න මේ ඇග්ලෝනිමා එක. මේක රුපියල් 250යි. ඊළඟට තියෙනවා මේ ඇග්ලෝනිමා එක. මේක දෙනවා රුපියල් 300යි. ඊළඟට තියෙනවා මේ ඇග්ලෝනිමා එක. ඒක දෙනවා රුපියල් 300යි. ඊළඟට තියෙනවා මේ ඇග්ලෝනිමා එක. ඒක දෙනවා රුපියල් 250යි. ඊළඟට මේක ඒක දෙනවා රුපියල් 200යි. ඊළඟට මේ ඇග්ලෝනිමා එක ඒක දෙනවා රුපියල් 250යි. ඊළඟට මේ ඇග්ලෝනිමා එක ඒක දෙනවා රුපියල් 250යි. ඊළඟට තියෙනවා මේ ඇග්ලෝනිමා එක. මේකත් ඔය මාර ලස්සනයි. මේ ඇග්ලෝනිමා එක දෙනවා රුපියල් 250යි. ඊළඟට තියෙනවා මේ ඇග්ලෝනිමා එක. මේක රෝස පාට යන්නේ මේ. මේ ඇග්ලෝනිමා එක දෙනවා රුපියල් 350යි. ඊළඟට තියෙනවා මේ ඇග්ලෝනිමා එක. ඒක දෙනවා රුපියල් 300යි. ඊළඟට මේ ඇග්ලෝනිමා එක. ඒක දෙනවා රුපියල් 300යි. ඊළඟට මේක දෙනවා රුපියල් 250යි. ඊළඟට තියෙනවා මේක දෙනවා රුපියල් 300යි. ඊළඟට මේක තියෙනවා මේක දෙනවා රුපියල් 500යි. ඊළඟට මේක තියෙනවා මේක දෙනවා රුපියල් 400යි. ඊළඟට තියෙනවා මේක දෙනවා රුපියල් 250යි. ඊළඟට තියෙනවා මේ 9 කැරට් එකේ පොඩි පැල. ඉස්සලා දුන්නේ ලොකු පැල. මේ පොඩි පැලයක් දෙනවා රුපියල් 350යි. ඊළඟට තියෙනවා මේක දෙනවා රුපියල් 350යි. ඊළඟට මේක තියෙනවා ඒක දෙනවා රුපියල් 300යි. ඊළඟට තියෙනවා මේ අලුත් එකක්. මේක දෙනවා රුපියල් 300යි. ඊළඟට තියෙනවා මේක දෙනවා රුපියල් 350යි. ඊළඟට තියෙනවා මෙන්න මේ ලස්සන ඇග්ලෝනිමා එක. ඔය මේ තියෙන ලොකු ගහක්. මේක දෙනවා රුපියල් 350යි. ඊළඟට තියෙනවා මෙන්න මේ විදිහට යන මේ ලස්සන ඇග්ලෝනිමා එක. මේක දෙනවා රුපියල් 500යි. ඊළඟට තියෙනවා මේ ඇග්ලෝනිමා එක. මේකත් රුපියල් 500යි. මේවා ටිකක් ලොකුයි, ඒකයි ඒ ගණන් යන්නේ. ඊළඟට තියෙනවා මේ ඇග්ලෝනිමා එක. මේකත් රුපියල් 500යි. ඉතින් අද වීඩියෝ එක මෙහෙම තමයි යන්නේ. කාට හරි හොඳ පෙළ තියෙනවා කියලා හිතෙනවා නම් මට කෝල් එකක් දෙන්න. මගේ නම්බරේ 076 280 74 26. ගිහින් එන්නම් හැමෝටම සුබ දවසක්. තෙරුවන් සරණයි..